මම මේ වීඩියෝ එක ගේන්න හිතුවේ මම ඉන්නේ රුමේනියාවේ. මං ගොඩාක් අසරණ වෙලා සල්ලි වියදම් කරලා මගේ දරුවා සනීප කරගන්න ගොඩාක් දුක් විඳා. ඊට පස්සේ මට හම්බුණා කැලේ දේවාලේ ගුරුන්නාන්සේ. කැලේ දේවාලේ ගුරුන්නාන්සේ මට ගොඩාක් පිහිට වුණා. එතුමාට මගේ ප්‍රශ්නේ කිව්වට පස්සේ පුංචි මුදලකට ඇත්තටම මං මිහිපිට දෙවියෝ දැකලා නෑ. එතුමා මිහිපිට දෙවි කෙනෙක්. මං මේ වීඩියෝ එක දාන්න අදහස් කරේ රට ඉන්න සහෝදර සහෝදරියනි, ඔයාලගෙත් දරුවෝ ඇති, සහෝදරයෝ ඇති, මහත්තුරු ඇති, නෝන්ලා ඇති, ගොඩක් දුක් විඳින අය. කපුවන්ට අහු වෙලා සල්ලි වියදම් කළා අර කොඩි විනය මේ කුඩ විනය කියලා කරලා ඇති. හැබැයි මෙතුමාට ඒ දේවල් සනීප කරන්න පුළුවන් නම් සනීප කරන්න පුළුවන් කියනවා, අයින් කරන්න පුළුවන් නම් අයින් කරන්න පුළුවන් කියනවා. එතුමා සත පහක්වත් යන්නේ නෑ. පූජා වට්ටි තියන්න පුංචි මුදලක් ගන්නවා. ඇත්තටම මේක එතුමාට කියන්නේ ඒ පූජා භාණ්ඩ ටික ගන්න විතරයි එතුමා ඒ සල්ලි ගන්නෙ. මේ ඇත්තට ඔයාලත් එයාට කතා කරන්න මං එයාගේ නම්බර් එක දාන්නම්. මිහිපිට දෙවි කෙනෙක් ඇත්තටම. මේ මට මාර විදිහට උදව් කරා.